වැත්තෑවේ හිමියන්ගේ ගුත්තිල කාව්‍ය පද්‍ය 70ක් සහ තොටගමුවේ ශ්‍රී රාහුල හිමියන්ගේ සැළලිහිණි සංදේශයේ පද්‍ය 7ක් මූලික කරගෙන රචනා වූ සංගීතමය නාට්‍යයක්. වැත්තෑවේ හිමි ජයවර්ධනපුරය අවට ගම්වල සහ තොටගමුවේ අවට ගම්වල සැරිසරමින් ගුත්තිල කාව්‍ය රචනා කරන අන්දම මේ අපූර්ව නාට්‍යයේ ගලා යාමට හේතු වෙනවා. ගුත්තිල මූසිල වැනි ජාතක කතාවේ චරිතවලට නාට්‍යකරුවා ජීවය දෙන අන්දම විස්මිතයි. එන්න ඒ අපූර්ව බව අත්විඳින්න. අකිල සපුමල් නාට්‍ය නිර්මාණයක්. ප්‍රසන්නජිත් අබේසූරිය, තිලාන් වර්ණජිත්, තිලිනි පරාගොඩ, තිලංක ගමගේ, උදිත ලියනගේ, ටෝනි කෙවිටියගල. සංගීතය දිල්ෂාන් උමයංග. ජූනි 27 වනදා සවස 3:30ට සහ සවස 7ට මරදාන ටවර් රඟහලේදී 101 වන දර්ශන වාරය නැරඹීමට ඔයත් එන්න. ගුත්තිල කාව්‍ය වැත්තෑවේ හිමියන්ගේ ආත්ම භාෂණය.